මල් මූල නේද? ගරු අධිපතිතුමන් ඇවිල්ලා තමන්ගේ ආදරණීය දියණියත් එක්ක නේද? දියණියත් එක්ක ඇවිල්ලා ඉන්නවා. තමන්ගේ රත්රන් දියණියගේ අතේ මේ කුසුම් මලුඩ තියාගෙන බලාපොරොත්තු ප්‍රාර්ථනාව ගොඩක් හදවතේ තියාගෙන ඉන්නවා. අපි ප්‍රාර්ථනා කරන මේ ප්‍රාර්ථනාවන් සියල්ලක් මේ කායනවා ඉෂ්ට සිද්ධ වෙන්න. පරිත්‍යාග කරන රුපියල් දසදහසක් මේ විහාරස්ථානයේ අභිවෘද්ධිය, ඒ වගේම මේ විහාරස්ථානයේ චිරස්ථිතිය වෙනුවෙන් මේ ආදරණීය සනල්යා සහල් මෝලේ ආදරණීය ගරු අධිපතිතුමන්, ඒ වගේම ආදරණීය දියණිය. අපි කැමති මෙතුමන්ගේ නමත් මේකේ දීලා තිබ්බනම් ආදරණීය කියන්න. මොකද පුංචි මතක් කිරීමක් කරන්නම් චුට්ටක් ප්‍රමාද වුණොත් මට සමා වෙන්න. අපි සාමාන්‍ය දරුවෙක් උපන්නට පස්සේ දරුවෙකුට නමක් තියන්න නමට අකුරු බලනවා නේ. ඒ වුණාට අපි නම් මුල් කරගෙන අකුරු තියලා නම ලස්සනට ලියලා ඒක උප්පැන්නට දීලා ගෙදරට කතා කරන එක්ක කිරි බණ්ඩා එක්ක පුංචි බණ්ඩා එහෙම නැත්නම් උක්කුම් එහෙම කියලා. හැබැයි මේ නමේ එක අකුරක්වත් අර නැකතට හදාපු එක අකුරක්වත් නැතුව ඇති නේද? ඉතින් අපිට හෙන ගහන්න දෙයක් නේ. නැකතට හදපු නම උප්පැන්නට විතර සීමා කරලා හෝදෝ යන මොකක් හරි උපවර්තන නාමයෙන් ගෙදර කට්ටිය ඉස්කෝලේ කට්ටිය අමතනකොට දරුවට කිරි ඉතිරෙයිද? මේක මට නැගිච්ච ප්‍රශ්නයක්. මේක මම කොහෙන්වත් Facebook එකකින්වත් කාගෙන්වත් අහපු එකක් නෙමෙයි. මේක මටම දැනෙච්ච එක මම මේ ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. ප්‍රමාද වුණා නම් සමා වෙන්න. අපි සූදානම් අපේ ගරු අධිපතිතුමාගේ නම මොකද්ද කියන්නකෝ? පුබුදුගමයි ගම්මානය මෙතනට පැමිණිලා බුදුන් වඳින කුසුම් බඳුන ඇත දෑතින් දැකලා සාදු සිතින් පළමුව අප යුතුකම ඉටු කරලා කුසුම් බඳුන ශ්‍රද්ධාවෙන් ඇත දෑතේ තියලා කුසුම් බඳුන ශ්‍රද්ධාවෙන් ඇත දෑතේ තියලා. ලලිත කියන ආදරේ බර පින්වත් මැතිතුනි, ඔබටයි අද පළමුව මේ ආසිරි ගෙන එන්නේ. ඔබටයි අද අපගේ ආසිරි ගී වැල් බැන්දේ. සනල්ය කියලයි ආදර දියණියගේ නම ලියා රුපියල් දසදහසක් මේ විහාරයට ඔබ ලියා. යන්න හදන කොට අපි ඇරයුමක් දුන්නා මේ නියා. ඔබට ගයන්න ආසිරි මිරිඳු සුරල් හඬ දියා. සනල් යමේ හාල් මෝල අධිපති ගරු මැතිතුනි, ඔබේ නමටයි තොරණ ළඟදී පළමුවෙන් අපි සිත් දුන්නේ. කරන කියන හැම දේමත් දැන් සැකයක් හරියන්නේ. සතර වරම් දෙවි පිහිටයි මැතිඳ නුඹට යදි යන්නේ. සතර වරම් දෙවි පිහිටයි ඔබටත් කිරි ඉතිරෙන්නේ. රත්තරන් දුවේ බලන්නේ ආසයි සුදු මුමුණ හොයා ඔබටත් අපේ ආසිරි දෙන්නම් ලස්සන විරිඳු කියා. සකල කලාවට අධිපති සරසවි අම්මේ රකින්න සනල් යදුවගේ දිවියට සත්පත් දිනි වරම ගන්න. කරන අධ්‍යාපන කටයුතු මොහොතින් දියුණු වෙන්න. කරන කියන හැම දේ මත දුවේ ඕන ඉස්සරට වෙන්න. කරන කියන හැම දේමත් ඕන දුවේ ඉස්සරට වෙන්න. කුසුම් බඳුන අතට ගන්න කෙලෙසට දනට දෙන්න. ඇරයුම් කරනවා මුල් ඔබටත් මේ තැනට ගෙන්න. ඇරයුම් කරනවා මුල් ඔබටත් මේ තැනට ගෙන්න. පැතිඳුනි සෙත සැලසේවා යස ඉසුරෙන් සපිරේවා. සනල් යගේ හාල් මෝල්. පිනෙන් දිව්වට ගේවා සනල් ය ඒ සහල් මෝල් පිනෙන් දියුණුවට ගේවා ධනට පිනට දුන්න ඔබට කිසි දවසක වරදින්නට දෙන්නේ නෑ බාර කරන් නම් දෙවියන් සුරකින්නට බාර කරන් නම් ඔබ සැම හැම දෙවියන් සුරකින්නට. හොඳයි.